ඔයා තෙවද අඩු ගානට ලැප්ටොප් එකක් මෙන්න අඩු ගාන ලැප් එකක් මෙන්න වැඩි ගාන ලැප් එකක් කතා කරමු අද වීඩියෝ එකෙන් ගොඩක් සරලව ගොඩක් කෙටියෙන් මම මේ වීඩියෝ එක ඉක්මනට ඉවර කරන්න දාලා විනාඩි 8න් 7න් වගේ ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලට අඩු මුදලකට තේරෙනවා වැඩි මුදලකට ගන්න පුළුවන් ලැප්ටොප් දෙකක් ගැන පොඩි සාරාංශයක් විදිහට කිව්වොත් අඩු මුදලකට ගන්න තියෙන්නේ Intel Pentium Silver ලැප්ටොප් එක ටික ප්‍රයිස් එක වැඩියෙන් පර්ෆෝමන්ස් වැඩියෙන් දීලා ගන්න පුළුවන් ලැප්ටොප් එකකට තියෙන්නේ Ryzen 7 ලැප්ටොප් එකක් මට හම්බුණා ටිකක් හොයලා බලද්දි 5700 සීරීස් එකෙන්. ඉතින් මේ ගැන කතා කරද්දි ඔයා දන්නා මගේ කැටගරි එකට අනුව ස්මාර්ට්ෆෝන් PC පාට් ඒ වගේම තමයි ලැප්ටොප් මෙන්න මේ වගේ හැම තාක්ෂණික උපකරණයක්ම ගොඩක් ගණන් ගිලා තියෙන 100%ට 2%ට 3%කින් වගේම ප්‍රමාණයක්. ඉතින් මේත් එක්කලා මේ කාලේ හැටියට රුපියල් යගේ ගොඩක් අඩු වෙලා තියෙනවා ඩොලර් යගේ ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ යන හැටියට ඒ කියන්නේ මේ කාලේ මේ උද්දමන තත්ත්වෙත් එක්කලා මේ පාට් වල එහෙම නැත්නම් මේ ලැප්ටොප් දෙකේ ගණන් මේ ගානට සාධාරණ වෙයි කියලා ඔයාටත් හිතේ මට නම් අනිවාර්යයෙන්ම හිතෙන මේ ගානට සාධාරණයි කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව ඔයාලට මම කියන්නේ ඔයා මේ වීඩියෝ එකට අද අලුතෙන් ආපු කෙනෙක්ද? ඒ කියන්නේ මේ thumbnail එක බලලා ආපු කෙනෙක් ඉන්න බුලන් එහෙම නැත්නම් පරණ ඉඳන්ම මගේ channel එකේ වීඩියෝ බලන එක්කෙනෙක් වෙන්නත් පුළුවන් ඔයා. ඔය අලුතෙන් ආපු කෙනා subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න මම කියන්නේ දැම්ම කරන්න කියලා. අනිත් වීඩියෝත් බලලා channel එකත් හොඳයි නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න අපිත් එක්කලා. WhatsApp group එකේ link එක තියෙනවා පල්ලෙය description එක. වඩ බලලා එතනින් ගල මාව contact කර ගන්න බලලා එවන්න වල group එකේ ඉන්න උනත් පුළුවන්. හරි අපි කතා කරමු ගොඩක් ඉක්මනට. මෙන්න මේ අඩු මුදලේ ගන්න බලලා Intel Pentium Silver laptop එකේ මේක තියෙන performance කොහමද මෙන්න මේක විස්තරය ගැන. लो बजेट गंड बोला मेन मे इंटेल पेंटियम सिल लैपटॉप कथा कर बला गंड बोला डीडीआर फोर तानी 4GB रैम मेगा दिदा सारसी बस स्पीड एक्कला 1TB हार्ड डेगा ओरिजिनल विंडोज 10 मेकती वाईफाई एवगेम ब्लूटूथ पास मेन मेवगे देव एवगे डिस्प्ले का गोड़क मेक फिल्म मेगा बल्ला गेम मेगा प्ले करना अब मैं हिता लोक गेम मैम प्ले करना पुलवांग मेन मे इंटर पेटीएम सिल प्रोसेसर एक्ल मैं इक प्रोडक्ट इलांट वो पैदली करना इधन फिल्म बल्ला वो गुडक मेक डिस्प्ले मेकने अंगल पहाल दश हाईक स्क्रीन तीन डिस्प्ले विधिया रेसोल्यूशन विधिया एसडी तुंदा तुनसी हेट हाई हसी हेट अटक डिस्प्ले रेसोल्यूशन बला पुलवांकना मे Intel Pentium Silver laptop එක තාත් ඉදිරියට ගත්තාම USB port හතරක් බලා ගන්න පුළුවන් එකක් 2.0 අනික 3.0 ඒ වගේම තමයි මේක වාට micro SD card එකේ port එක ඒ වගේම තමයි power in cable එක LAN port එක මෙන්න මේවා ගොඩක් දේවල් වාට මේක port විදිහට බලා ගන්න පුළුවන් හැබැයි DVD ROM එකක් ගන්න නැහැ මොකද DVD ROM ආවේ පරණ laptop වලට විතරයි මේ අලුතෙන් එනවල DVD ROM එකක් එන්නේ නැහැ इतनी मे लैपटॉप बैग गए ना मनोज मेकिंग करना बोला वेड अतन मे मेकिंग करना बोला मेन मेचर है अतन मेकिंग मेकिंग ऑनलाइन वेड करना बोला सामान्य मेजा असल इन ओ लेवल एग्जाम मेक इवर वेला अद्यापन पड़ा तब तेन देना हितन करना मे लैपटॉप गुड़क वेदगा मेक ऑनलाइन वेड वे सूम इवेदा मे वोट वो एक्सएल मेन मे गुड़क देवे वेड करना पुलवा मेक दिन प्रोसेसर एक्ला अब मेक वो अपडेट करना बोला 8GB रैम दाका इतक मे तवा पर्फॉमस वैडी सामान्य मट मेदी लैपटॉप मे गन बोला इतक मे लैपटॉप प्रईस एक लक्ष विसीदा हाई डिस्क्रिप्शन लिंक इतने पोडक एक थोड़ा बल्ला पोडक मम्मी की इतने पोडक धन वैडर गंडा मे लैपटॉप हा संबंध इलांट गता इध मंगे मे इला लैपटॉप दंकी अने वीडियो की गोड़ सरल मम्मी की वीडियो के हई हते मैं इवर के दाना विना इतोटे पुलवा मे लैपटॉप दिखाने तबड़ी होगा वीडियो के अमतर इलाट कथागर आप Ryzen 7 5700 सीरीज लैपटॉप मे कदम 8GB रैम तीना मेक DDR4 बिल्कुल उन्न गेमिंग एडिटिंग वोल्ट वगे यनवना वो मे लैपटॉप गोड़क हाई मोक मेक रैम अपडेट कर हिता तब 8GB गेम इतना टोटल रैम कैपासीटी विनवा मेक 16GB अंड इतना बोलवा वीडियो एडिट कर गेम प्ले मेन मैं गुड़ा मे लैपटॉप गंड बोलवा मेक दी डिस्प्ले विजय अंगल पाल हाईक एमएलए डिस्प्ले का बला गंड बोलवा ओ आट इवे मेकन अर खाली लैपटॉप वाईफाई ब्लूटूथ पास मेन मेवा देव इवे सिक्यूरी विजय मेक तवा
ටච් පෑඩ් එකකින් ටච් පෑඩ් එකට උඩින් මේක අපිට බලා ගන්න බුණා finger print sensor එක. ඉතින් අර ලැප්ටොප් එකේ තිබ්බේ නැහැ. හැබැයි මේකේ price එක වැඩි. මේකේ price එක මම ඔයාලට කියන්නේ නැහැ. description එකේ link එකේ දාලා link එකෙන් ගිහලා බලන්න පොඩ්ඩක් මේකේ price එක කොහොමද කියලා. හැබැයි වටිනවා. ඒ කියන්නේ මේ උද්දමන තත්ත්වෙත් එක්කලා මේ රුපියලේ අගේ වැඩි, රුපියලේ අගේ අඩුයි, ඩොලර් එකේ අගේ වැඩි. මේ දේවලුත් එක්කලා මේ price එකට ලැප්ටොප් දෙකම අනිවාර්යයෙන් වටිනවා. හැබැයි ඔයාලට මම කියන්නේ මේ ප්‍රයිස් එකට යූස් ලැප්ටොප් එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන් ටිකක් අඩුවට. Intel Pentium සිල්ල ලැප්ටොප් එකක් ඔයාලට යූස් ගන්නවා නම් රුපියල් 60000න් මෙහා අනිවාර්යෙන්ම ගන්න පුළුවන් ටිකක් හොයලා බලුව. මෙන්න මේ දැන් මං කියන Ryzen 7 ලැප්ටොප් එක ගන්න. හැබැයි ඒ ලැප්ටොප් එකේ මිල ගොඩක් අධිකයි. ඒ වුණාට ඔයාට PC එකක්, ඒ කියන්නේ ඩෙස්ක්ටොප් එකක් හදනවා නම් ඊට වඩා ගොඩක් අඩු මුදලකට ඒ පර්ෆෝමන්ස් එකට වඩා වැඩි පර්ෆෝමන්ස් එකක් තියෙන ඩෙස්ක්ටොප් එකක් වඩා අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අර ලැප්ටොප් එක කතා කරොත් ඒකෙත් තියෙන්නේ, ඒක Ryzen 7 ලැප්ටොප් එක. ටිකක් වැඩි මුදලක ගන්න ලැප්ටොප් එක මේකෙත් තියෙනවා USB port. ඒ වගේම LAN port. මෙන්න මේවායි ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් original Windows 10. මෙන්න මේ දේවලුත් එක්ක. හරි. ඔයාලට මේ දෙක ගැන පොඩි අදහසක් අනිවාර්යෙන් එන්න ඇතිනේ. කැමති නම් මේ උඩ ප්ලේ, ඒ කියන්නේ මේ වීඩියෝ එකේ ප්ලේ වුණ මේ වීඩියෝත් එක්කලා දාලා අදහසක් අනිවාර්යෙන් එන්න ඇති. කැමති නම් ගිල්ල බයි කරන්න. නැත්නම් මම ඔයාලට කියන්නේ ලැප්ටොප් එකකට වියදම් කරන මුදලට සාපේක්ෂව ඔයා ඒකෙන් භාගයක් ඔයා කම්පියුටර් එකට, ඒ කියන්නේ මේ පරිගණක, ඒ කියන්නේ සාමාන්‍ය ඩෙස්ක්ටොප් එකකට වියදම් කරොත් ඔයාට ඒ පර්ෆෝමන්ස් එකකටම හොඳ ලැප්ටොප් එකකට වඩා හොඳ ඩෙස්ක්ටොප් එකක් හදා ගන්න පුළුවන්කමක් තියෙනවා පාට් ඇසෙම්බල් කරලා. ඉතින් කමෙන්ට් 10ක්වත් අඩු ගානේ මේ වීඩියෝ එකට ආවොත් ලැප්ටොප් එකක් ගන්න එකද හොඳ ඩෙස්ක්ටොප් එකක් ගන්න එකද හොඳ කියලා ප්‍රශ්නයක් අහන්න කමෙන්ට් 10ක්වත් දෙව මම අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නම් ගොඩක් පැහැදිලි කරලා. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි අද වීඩියෝ එකෙන් කියන්න ඕනේ. ගොඩක් සරලව ගොඩක් කෙටියෙන් ඔන්න කියලා දැම්මා. මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ ප්‍රොසෙසර් වල කෝස් කීද, ටෙස්ට් කීද මේවා මම කියන්න යන්නේ නැහැ. ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි මේ පුංචි වීඩියෝ එක. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න ඉස්සෙල් Sticky Bro YouTube channel එක. චාලුවෙකුට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තව දවසකින් ඉතින් තව අලුත් වීඩියෝ එකක් ගෙනම් ඔයාට සුබ දවසක්.